එයාව ආයෙමත් ඔයාගේ ළඟින්ම තියාගන්න. එයාගේ ආදරය කලින් වගේම ඔයාට ලබා ගන්න පුළුවන් පොඩිම පොඩි භාවනාවක් අද මම ඔයාලට අරගෙන ආවා. රෑට නිදා ගන්න කලින් ඔයා මේක අහන්න. මේ පොඩි වෙලාවේ ඔයාගේ හිත ඉතාමත් සැහැල්ලු කරගන්න. අපි දැන් පටන් ගමු. ගැඹුරු හුස්මක් ගන්න. දැන් සෙමින් පිට කරන්න. ඔයාගේ නැතිවුණ ආදරය නැවත ඔයා වෙතට පැමිණෙන බවට පූර්ණ විශ්වාසයකින් මේ වචන හිතින් කියවන්න. මම පිරිසිදු සැබෑ ආදරය ලැබීමට සුදුසු කෙනෙක්. මගේ හදවතින් නිකුත් වන ආදරණීය තරංග එයාව මා වෙතටම නැවත ආකර්ෂණය කරනවා. අපි අතර තිබූ සියලුම දුරස් වීම් හා වැරදි වැටහීම් දැන් සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා. එයාගේ සිත තුළ මා ගැන ඇත්තේ ඉතාම සුන්දර ධනාත්මක සිතුවිලි පමණයි. අපි දෙන්නා අතර ඇති ආදරණීය බැඳීම දිනෙන් දින ශක්තිමත් වෙනවා. මම මටම ආදරය කරනවා. ඒ වගේම විශ්වය මට අවශ්‍යම ආදරය මා වෙත එවනවා. අපේ ආදරයේ ඉතා සතුටුදායක අලුත් පරිච්ඡේදයක් දැන් ආරම්භ වී අවසන්. මේ මොහොතේ මගේ හිත ඉතාමත් නිදහස්. මම ආදරයෙන් පිරිලා. විශ්වය මාව ආරක්ෂා කරනවා. මේ සියල්ල මගේ යහපත සඳහාම සිදුවන බව මම දන්නවා. මේ සෑම දේටම විශ්වයට ස්තුතිවන්ත වෙනවා. දැන් සෙමින් ඔබේ දෑස් විවෘත කරන්න. මේ ධනාත්මක හැඟීම හා සැනසීම ඔයාගේ හිත පුරවලයි තියෙන්නේ. ප්‍රතිඵලය විශ්වයට භාර දී ඔයා සතුටින් ඉන්න. ඔබේ ආදරය අනිවාර්යෙන්ම ඔබට ලැබෙනවා..